ඔබ විශ්වාස කරන්න. මේ මොහොතේ ඔබේ පණිවිඩය විශ්වයට මුදා හරින්න. නිසැකවම විශ්ව මාතාව ඔබට පිහිටවනවා සත්‍යයි. මේ විශ්ව මාතාව ඔබේ පණිවිඩය අසන මොහොතයි. ඔබ මදකට දෑස් පියාගන්න. දෑස් පියාගෙන ඔබට අවශ්‍ය කාරණය සිහි කරගන්න. විශ්ව මාතාව සිතින් මවාගෙන මේ කන්නලව්ව හොඳින් අසන්න. මාගේ ආදරණීය විශ්ව මවුනේ, මා මෙතෙක් විඳි ණයබරින් මා නිදහස් කරනු මැනව. මා හට විශ්වයේ ආකර්ෂණයෙන් මිල මුදල් ලැබෙන මාර්ගයක් පෙන්වා දෙන්න. මා හට ලොතරැයි දිනුමක් ලබා දෙනු මැනව. ආදරණීය විශ්ව මවුනේ, මා හට මේ මොහොතේ ඔබේ පිහිට අවශ්‍යව ඇත. මා ඔබට මෙසේ කන්නලව් කරමි. මා හට සියලු අගහිඟකම් දුරු කරවා දෝත පුරා මිල මුදල් ලැබෙන මඟ පෙන්වන මාගේ විශ්ව මාතාවට මම ස්තුති කරමි. ආදරණීය විශ්ව මාතාවගේ පිහිටෙන් මගේ සියලු දුක් කරදර දුරු වේවා, අත මිට සරු වේවා. විශ්ව මවුනි, ඔබතුමියට මාගේ ස්තුතිය පුද කරමි. විශ්ව මාතාවට ස්තුතියි, ස්තුතියි, ස්තුතියි. දැන් දෑස් අරින්න. ඔබට මනසට සැහැල්ලුවක් දැනේවි. ඔබ විශ්ව මාතාවට ස්තුතියි කියලා කමෙන්ට් එකක් දමන්න. ඔබට විශ්ව මාතාවගේ පිහිටයි..